Sudu Meeduma Peedena totille sanda payana komala ඇසිලේ ඈතට යමු අපි පාවිලා අප සිත සැනසෙනවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ තවත් ස්ට්‍රමින් පැටර්න් එකක් සින්දුවකට. ඉතින් සින්දුව තමයි Gration Jayamaha මහත්මයාගේ Sudu Meeduma Peedena තොටිල්ලේ. ඉතින් මම හිතන්නේ දැනටමත් ඔයාලා දන්න නැති වීඩියෝ එක මුලදී මම ප්ලේ කරලා පෙන්නුවේ ඒ සින්දුවේ කොටසක්. එහෙනම් අපි බලමු කොහොමද මේ ස්ට්‍රමින් එක වාදනය කරන්නේ කියලා මම කොටසින් කොටස ඔයාලට කියලා දෙන්නම්. හොඳයි එහෙනම් අපි බලමු කොහොමද ස්ට්‍රමින් එක යන්නේ කියලා. මම කොටස් දෙකකට කඩලා මේක කියලා දෙන්නම්. පළවෙනි කොටසේදී අපි වාදනය කරන්නේ ඩවුන් අප් එක. එතකොට ඩවුන් එක වාදනය කරන්න මම පාවිච්චි කරන්නේ මගේ දබර ඇඟිල්ලයි මැද ඇඟිල්ලයි වෙද ඇඟිල්ලයි. මේ තුන එකතු කරලා ඩවුන් එකක් ප්ලේ කරනවා. ඊට පස්සේ අප් එක ප්ලේ කරන්න මම මගේ මහපට ඇඟිල්ල පාවිච්චි කරනවා. ඩවුන් අප්. එතකොට ඒ ඩවුන් අප් එක සාමාන්‍යයෙන් අපි වාදනය කරන්නේ මෙන්න මේ විදිහට. ඩවුන් අප්. හොඳයි එතකොට දෙවෙනි කොටසේදී මම වාදනය කරන්නේ අප් ඩවුන් අප්. එතකොට අප් එක වාදනය කරන්න මම පාවිච්චි කරනවා මහපට ඇඟිල්ල. ඩවුන් එක නැවතත් මේ ඇඟිලි තුන පාවිච්චි කරනවා. ඒ කියන්නේ දබර ඇඟිල්ල, මැද ඇඟිල්ල, වෙද ඇඟිල්ල. ඇඟිලි තුනෙන් තමයි ඩවුන් එක වාදනය කරන්නේ. නැවතත් අප් එකට මහපට ඇඟිල්ල. right up down up. එතකොට කොටස් දෙකම එකතු කරොත් මේ විදිහට down up up down up. නැවත වරක් බලන්න down up up down up. දැන් අපි සාමාන්‍ය ටෙම්පෝ එකකට මේක පොඩ්ඩක් වාදනය කරලා බලමු. හොඳයි ඔයාලට පේන්නේ නැති අර මම ඇඟිලි වලින් අර ඇඟිලි තුරුම පාවිච්චි කරලා වාදනය කරන ඩවුන් එකේ පොඩි මියුට් ගතියක් එනවා. ඒකට හේතුව තමයි මම ඒ වෙලාවේදී පොඩ්ඩක් කෝඩ් එක සවුන්ඩ් වෙන්න දෙන්නේ නැතුව පොඩ්ඩක් මියුට් කරලා තමයි මේ ඇඟිලි තුනෙන් වාදනය කරන කොටස වාදනය කරන්නේ. ඒකයි අර ස්ට්‍රමින් එකේ පොඩ්ඩක් හයිලයිට් වෙන්නේ මේ කොටස. එතකොට ඔයාලා පොඩ්ඩක් ඒක කීප වතාවක් මේ ස්ට්‍රමින් එක පුරුදු වෙලා try කරන්න. එතකොට මේ සද්ද ඔයාලට හදා ගන්න පුළුවන්. හොඳයි එහෙනම් මම හිතනවා ඔයාලට මේ ස්ට්‍රමින් පැටර්න් එක තේරෙන්නේ නැති කියලා. තවත් මේ වගේ පාඩමකින් හම්බ වෙනකම් හැමෝටම ජය වේවා.